Hello and I welcome you all to my YouTube channel. ආයිබෝවන් මම ඔබ සැම මගේ YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. හොඳයි. අද දවසේදී මම අපේ අපස සාමාන්‍ය පෙළ විභාගයට පෙනී සිටින දූල පුතාලා වෙනුවෙන් එක ප්‍රශ්නයක් වැදගත් වන ප්‍රශ්නයක් පිළිබඳව සාකච්ඡා කරන්න යන්නේ. මේ ප්‍රශ්නයට උත්තර ලියන්න ඉගෙන ගන්නකොට සාමාන්‍ය පෙළ විභාගයට පෙනී සිටින දූල පුතාලට විතරක් නෙමෙයි ඉංග්‍රීසි ඉගෙන ගන්න හැම කෙනෙකුටම වැදගත් වෙන පාඩමක් මේ තුලින් ඉගෙන ගන්න ඔබට හැකියාව ලැබෙනවා. අපි බලමු මොකද්ද මේ පාඩම කියලා. මට මේ මෑතකදී හම්බුණා ප්‍රශ්න පත්‍රය. සාමාන්‍ය පෙළ විභාගයට එන විදිහේ. මේ ප්‍රශ්න පත්‍රයේ එක ප්‍රශ්නයක් මේ ළමයෙක් වරද්දලා තිබුණා එකයි හරි ගිහිල්ලා තිබුණ උත්තර. ඉතින් ඒකෙන්ද මං හිතුවා අනිත් අයටත් මේක ප්‍රයෝජනවත් වෙන නිසා ඔබේ වචන දැනුම, වාක්‍ය රටා දැනුම, ඒ වගේම මේ වගේ ප්‍රශ්නයකට උත්තර ලියන ආකාරය පිළිබඳව හොඳ දැනුමක් ලබා ගන්න අවශ්‍ය වෙන නිසා මේකෙන් පාඩමක් කරන්න. හොඳයි. මේ 10 වෙනි ටෙස්ට් එකට එන්නේ සාමාන්‍ය පෙළ විභාගයේ මේ වගේ ප්‍රශ්නයක්. මොකද්ද මේ? ඔබට දෙනවා ඡේදයක්. මේ ඡේදයේ හිස්තැන් 5ක් දෙනවා. මේ හිස්තැන් 5ට පසුව එනවා ක්‍රියාපදයක්. මේ ක්‍රියාපදයේ නිවැරදි ස්වරූපය ගැන හිස්තැන් පුරවන්නයි තියෙන්නේ. ඒතර බලන්න මොකක්ද එන්නේ? ප්‍රශ්නේ මෙහෙමයි එන්නේ. Complete the following passage using the correct form of the verb given within each bracket. එතකොට මොකක්ද දෙන්නේ? Complete සම්පූර්ණ කරන්න the following passage පහත දැක්වෙන ඡේදය using the correct form නිවැරදි ස්වරූපය භාවිත කරමින් මොකේද? of the verb given within each bracket. එකිනෙක වරහන් තුල දීලා තියෙන ක්‍රියාපදයේ නිවැරදි ස්වරූපය භාවිත කරමින් මේ හිස්තැන් පුරවන්න තියෙන්නේ. අපි බලමු මේක කරන්නේ කොහොමද කියලා. ඇත්තටම මේ වැඩේ කරන්න අවශ්‍ය වෙන්නේ ක්‍රියාපද දැනුම වගේම මේ ක්‍රියාපදයක් විවිධ වාක්‍යවල වර්ණගෙන ආකාරය පිළිබඳ දැනුම. ඒ කියන්නේ හරියට ටෙන්ස් එක යොදාගෙන එය භාවිත කිරීම. එහෙනම් අපි බලමු ඡේදය කියවලා මේ හිස්තැනුත් එක්කලා කොහොමද ඒක කරන්නේ කියලා මේ බලන්න. මම ඡේදය කියවෙනවා. ඔබත් දැන් බලා ගන්න ස්ක්‍රීන් එකේ තියෙන ඡේදය දිහා. Dolphins are regarded as the friendliest creatures in the sea. මම හිතන්නේ ඔබට තේරෙනවා මේක. Dolphins are regarded as the friendliest creatures in the sea. Dolphins කියන මත්ස්‍යය ඔබ දන්නවා are regarded සලකනු ලැබේ. මේක පැසිව් වොයිස් වාක්‍යයක්. Dolphins are regarded. Dolphins ලව සලකනවා as the friendliest creatures. Friendly කියන විශේෂණ පදය friendly, friendlier, friendliest කියලා වර්ණගෙනවා අර comparisons වලදී. එතකොට friendliest කියන්නේ මිත්‍රශීලීම. දැන් friendly කියන්නේ මිත්‍රශීලී. එතකොට friendliest creatures in the sea. සාගරයේ මුහුදේ ඉන්න මිත්‍රශීලීම සත්ව වර්ගයක් ලෙස සලකනවා ඩොල්ෆින්ස්ලා. ඊළඟට බලමු ඊළඟ වාක්‍යය. Stories of dolphins. Stories of dolphins කියන්නේ ඩොල්ෆින්ලා ගැන කතාන්දර. Stories කියන්නේ කතාන්දර. ඒතර stories of dolphins. ඩොල්ෆින්ලා සම්බන්ධ කතාන්දර මොන ඩොල්ෆින්ලාද? helping drowning sailors. helping කියන්නේ උදව් කරන. කාටද? drowning sailors. ගිලෙන්න යන නැවියන්ට. දැන් ඔය මුහුදු යන අයනේ sailors ලා කියන්නේ. ඒතකොට මුහුදේ යාත්‍රා කරලා මොකක් හරි හදිසියකදී ගිලෙන්න යන sailors ලව උදව් කිරීම සම්බන්ධ කතාන්දර ඔන්න දැන් තියෙනවා හිස්තැන. හිස්තැනෙන් පස්සේ තියෙනවා be කියන වචනය. BEB. ඉතින් ඔබ දැනගන්න ඕනේ be verb එක කොහොමද
වාක්‍යවල යෙදෙන්නේ කියලා ක්‍රියාපදයේ. එහෙනම් be verb එකේ යෙදෙන ක්‍රම ගණනාවක් තියෙනවා. එකක් තමයි be එක වරහනට ඒ කියන්නේ හිස් තැනට මුලින් I තිබුණොත් am දාන්න පුළුවන් වර්තමානේ නම්. ඒක වචනයක් තිබුණොත් is දාන්න පුළුවන්. බහු වචනයක් තිබුණොත් ආ යොදන්න පුළුවන්. අතීතේ නම් was වල යොදනවා. නමුත් මෙතන හොඳට බලන්න drawn in sailors blank එකක් තියෙනවා common. ඒ කියන්නේ පොදුවේ දකින්න ලැබෙනවා since Roman times. අන්න දැන් මේ since Roman times කියලා තියෙන නිසා අනිවාර්යෙන් මොකක්ද එන්න ඕනේ? මෙතෙන්ට එන්න ඕනේ stories නේ subject එක stories of dolphins helping drowning sailors. එහෙනම් මේ හිස් තැනට එන්න ඕනේ මොකද්ද? have been common since Roman times. රෝම කාලයේ සිටම have been common කියලා එන්න ඕනේ. ඇයි එහෙම එන්නේ? යම්කිසි කාලයක සිට කියලා එද්දී ක්‍රියාවක් අනිවාර්යයෙන්ම කර්තෘ ඒක වචන නම් has been බහු වචන නම් have been කියලා යොදනවා. දැන් අපි ක්‍රියාවක් කරන්න පටන් අරගෙන ඒ ක්‍රියාව දිගටම කරගෙන එනවනම් දැන් අපි කිව්වොත් උදේ ඉඳලා since this morning එහෙම නැත්නම් 1995 ඉඳලා ওই වගේ කාලයක් since එහෙම නැත්නම් for එක්කලා phrase එකක් කාලය සම්බන්ධ යෙදුනොත් අපි ඒ වගේ තැන් වලට දාන්නේ present perfect වාක්‍ය. එහෙම නැත්නම් present perfect continuous වාක්‍ය. ඒතර be verb එකේ perfect ස්වරූපය තමයි been past participle එක. ඒක යොදන්නේ have එක්කලා perfect වාක්‍ය හදන්නේ. එහෙමනේ. එතකොට මෙතන stories of dolphins helping drowning sailors have been common since Roman times කියලායි එන්න ඕන මෙතෙන්ට. ඉතින් මේ පිළිබඳව present perfect සහ present perfect continuous කියන වාක්‍ය ඉගෙන ගත්තා නම් ඔබට මතක් වෙයි. ඒ පිළිබඳව මම පාඩමක් ඉදිරියේදී කරන්න බලන්න. The more we learn about dolphins. දැන් ඔන්න ඊළඟට කියනවා මෙහෙම දෙයක්. The more වැඩිපුර the more we learn about dolphins. අපි ඩොල්ෆින්ලා පිළිබඳ වැඩිපුර ඉගෙන ගන්න the more we දැන් ආයේ හිස්තනක් තියෙනවා. The more we හිස්තනක් තියෙනවා වරහන් ඇතුලේ තියෙනවා realize realize එතකොට බලන්න මේ realize කියන ක්‍රියාවේ නිවැරදි ස්වරූපය මේ හිස්තැනට දාන්න ඕනේ. මොකද්ද කරන්නේ? බලන්න නැවතත් කියවලා. මේ වාක්‍ය රටාවට අනුව එතෙන්ට එන ක්‍රියාව තෝරමු අපි. The more we learn about dolphins, the more we හිස්තැනක් realize තියෙනවා. එහෙනම් මොකද්ද කරන්නේ? The more we learn about dolphins, the more we realize that. More we realize. More we learn, more we realize. ඒ pattern එක එහෙමයි යෙදෙන්නේ. ක්‍රියාව present tense වලින් යොදනවා. එහෙනම් the more we learn about dolphins, the more we realize that අපි වැඩිපුර අවබෝධ කරගන්නවා their society. ඔවුන්ගේ සමාජය is more complex. ඔවුන්ගේ සමාජය ගොඩාක් සංකීර්ණ බව than people වඩා than කියන වඩා මොනවට වඩාද? people previously කලින් හිස්තැනක් තියෙනවා imagine තියෙනවා. එහෙනම් මිනිස්සු කලින් imagine කියන්නේ හිතනවටනේ. ඒ කියන්නේ මවා ගන්නවා හිතින් යම් කිදයක් imagine. එහෙමනම් people previously නම් අතීතයේ හිතුවට වඩා. එහෙනම් imagined කියලා past tense එකයි ගන්න ඕන ඒ වචනේ. එහෙනම් ඔන්න මම නැවතත් ඒ වාක්‍ය කියනවා. The more we learn about dolphins, the more we realize that their society is more complex than people previously imagined. ආවනම් හරි උත්තරේ. දැන් බලමු ඊළඟ එක. They look after other dolphins. They own. Look after other dolphins. Own අනිත් dolphins ලව රැක බලා ගන්නවා. Look after කියන්නේ ප්‍රේෂල් verb එකක්. රැක බලා ගන්නවා කියන්නේ. They look after other dolphins when they are ill. ඔවුන් අසනීප වුණ විට. When they are ill. ඒ වගේම care for. ඒ වගේම ආරක්ෂා කර ගන්නවා for pregnant mothers. Pregnant mothers කියන්නේ ගර්භණී මාතාවන්ට. ඒ කියන්නේ dolphins ලා
ගර්භණී වෙලා ඉන්න අවස්ථාවලදී එහෙම අය and protect ඒ වගේම ආරක්ෂා කරනවා protect the weakest in the community මේ ප්‍රජාවේ ඉන්න දුර්වලම අයවත් ආරක්ෂා කරනවා ඩොල්ෆින්ස්ලා as we එතන තියෙනවා ඒගොල්ලෝ ආරක්ෂා කරනවා as we හිස්තනක් තියෙනවා there is a blank in the bracket do is given as we do එන අපි කරනවා වගේම දැන් අපිත් ගර්භණී අයව බලා ගන්නවා weakest අයව රැක ගන්නවා දුර්වල අය එතකොට ඒ වගේ අසනීප වෙච්ච අයට අපි රැක බලා ගන්නවා අන්න ඒ වගේම අපි කරනවා වගේ ඩොල්ෆින්ස්ලත් කරනවා කියන නිසා මෙතන හිස්තැනට එන්න ඕන අර හිස්තැනට වරහන් ඇතුලේ තියෙන do කියන වචනයමයි as we do අපි කරනවා වගේම some scientists දැන් ඊළඟ වාක්‍ය බලන්න some scientists සමහර විද්‍යාඥයෝ blank හිස්තැනක් තියෙනවා suggest කියන වචනේ තියෙන්නේ සමහර විද්‍යාඥයෝ කියනවා යෝජනා කරනවා that බව මොන බවද ඒගොල්ලෝ පවසන්නේ dolphins have a language dolphins ලටත් භාෂාවක් තියෙන එක ගැන සමහර විද්‍යාඥයෝ කියනවා but ඒ තිබුණට නමුත් එහෙත් it is much more probable ඒ භාෂාව ගොඩාක් වෙන්න ඉඩ තියෙනවා when විය හැකි කියන්නේ likely to happen සිද්ධ වෙන්න පුළුවන් කියන්නේ likely to be true කියන්නත් ගන්නේ probable කියලා. ඇත්ත වෙන්න පුළුවන් that බව මොකද්ද? they communicate. ඒගොල්ලෝ communicate කරන්නේ. දැන් ඩොල්ෆින්ලට භාෂාවක් තියෙනවා. ඒ වුණාට ඇත්ත වෙන්න පුළුවන් මේ සයන්ටිස්ලා කියන විදිහට with each other එකිනෙකා සමග sannivedanaya කරන්නේ without needing words. භාෂාවක් තිබුණට වචන නැතුව වචන අවශ්‍යතාවයකින් තොරව උන් sannivedanaya කරනවලු. ඒතකොට මෙතෙන්ට ඕනේ some scientists හිස්තැනක් suggest කියලා තියෙන්නේ. එහෙනම් මේ හිස්තැනට එන්න ඕනේ මොකද්ද? සමහර විද්‍යාඥයෝ යෝජනා කරලා තියෙනවා කියලා එන්න ඕනේ. මොකද ඒක දැන් අපි දන්න දෙයක්. එහෙනම් some scientists have suggested කියලා present perfect වලින් තියන්න ඕනේ. Some scientists have suggested that dolphins have a language dolphins වල භාෂාවක් තියෙන බව but එහෙත් it is much more probable ඒ බොහෝ දුරට වෙන්න පුළුවන් that they communicate with each other ඔවුන් එකිනෙකා සමග sannivedanaya කරන්නේ නම් without needing words වචන අවශ්‍යතාවකින් තොරවයි කියලා. හොඳයි. ඉතින් එහෙමනම් ඔන්න අද දවසේදී අපි ඉගෙන ගත්තේ මේ O level විභාගෙට එන හිස්තැන් පුරවන්න දෙන. ඒ කියන්නේ ක්‍රියාපදයක නිවැරදි ස්වරූපය යොදා හිස්තැන් පුරවන්න දෙන ප්‍රශ්නය. මේකෙදි වැදගත් වෙන ඔබ ඉංග්‍රීසි ව්‍යාකරණයේ තියෙන ටෙන්සස් ටික හරියට ඉගෙනගෙන තිබීම. ඉතින් මම පාඩම් කීපයක් කරලා තියෙනවා ඔය ටෙන්සස් වල විවිධ අවස්ථා. තව ඉදිරියේදීත් ඔබට පැහැදිලි කරලා දෙන්න. දැන් මෙතෙන්දි මේ ආපු උත්තර ටික ඡේදය නැවත වතාවක් කියලා කොහොමද උත්තර ආවේ කියන එක ගැන හිතන්න. එවිට ඔබට විභාගෙදී මේ වගේ ප්‍රශ්නයකට උත්තර ලියා ගන්න හැකියාවක් ලැබෙයි. හොඳයි ඉතින් එහෙමනම් අදත් සමුගන්න මොහොතේ මම ඔබෙන් ඉල්ලා සිටිනවා ඔබ තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් දැන්මම subscribe කරන්න. මේ පාඩම හොඳයි කියලා හිතනවා නම් like එකකුත් දාන්න. ඒ වගේම තවත් මේ වගේ ප්‍රශ්නයක් අරගෙන ආයෙත් ඔබ හමුවට එන බලාපොරොත්තුෙන් අදට සමුගන්නවා. Goodbye and good luck.